Welcome to Ipel channel. Bio matters මම ඒ විදිහට දාන්නම් ඒක ඉතින් bio අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා අපිට මොකක්ද කියලා ඉතින් email address එක ගන්න විදිහ තමයි කියන්නේ. ඉතින් මේ මම සම්බන්ධ information එක මට එව්වේ යසුරු විජේනායක කියන සහෝදරයා. ඉතින් බොහොම ස්තුතියි මේක එව්වට. මේකේ ඇත්තටම අපිට සමහර orders තියෙනවා ඒවල already දැක්ක ගමන් සමහර ලාවට ඒකේ එනවා email එකට සමහරට එන්නේ නැති අවස්ථා තියෙනවා. එන්නේ නැති අවස්ථා හෝ පරණ order එකක හරි ගන්න පුළුවන් නම් අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. මෙන්න මේ process එකට කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගියාම දැන් මම මේ පෙන්නන්නේ මගේ ඔක්තෝබර් 2 වගේ ආපු ඕඩර් එකක් මේක තියෙන්නේ එක account එකක. මේකේ තියෙනවා බයගේ email address එක නැහැ. අපිට ගන්න විදියක් නැහැ. එහෙනම් කොහොමද ගන්න? එතකොට මේක අර අලුත් orders වලටත් එන්නේ නැත්තම් කරන්නත් හැකි දෙයක්. ඉතින් උතෙන්ට ගියාට පස්සේ පෙන්නන්නේ මෙතන email address නැහැ කියලානේ. ඒතකොට simply යන්න මේ steps ටික කියන්නේ මේ steps ටිකත් මට යසුරු තමයි කිව්වේ. ඉතින් මෙතනට ගිහිල්ලා order එකට ගිහිල්ලා මෙතනට ගිහිල්ලා ගන්න order එකේ අපල්ලෙන් තියෙනවා archive කියන option එක. archive කියන option එක click කරාම මේ order එක ගිහිල්ලා archive වෙනවා. right එතකොට මෙන්න මේ විදිහට පෙන්නනවා your order has been archived you can find it on our archive page එකට යන්න කියලා තේදුව මෙතන link එක දෙනවා දම් පාටින් තියෙන එක මම already click කරපු නිසා එතනට ගියාට පස්සේ archive page එකට යනවා archive page එකට ගියාම ඔයාගේ බයිගේ email address එක එහෙන් පිටින්ම තියෙනවා මෙන්න මේ විදිහට user name එකට එහා පැත්තේ තියෙනවා ඉතින් ආයි ඒක දාගන්න පුළුවන් ඒකට solve view එකට obviously අපි දාගන්න ඕනේ එතකොට මෙතන click කරා move to solve view දාන්න තියෙනවා very easy step මම හිතන්නේ හතරයි තියෙන්නේ 1 මෙතන ආකයිව් එකට ගියා දැම්මා ගත්තා 3යි. ඇත්තටම 3යි තියෙන්නේ. ඉතින් බොහොම easily ගන්න පුළුවන් මේක. ඉතින් මගේ පරණ orders ටිකට මට ඇත්තටම හොයාගන්න බැරි මේක තිබිලා මම යසුරට PC ඇත්තටම PC දෙන්න කියලා මම කියන්නේ ඒකයි. එයාට PC දෙන්න මම ගත්තා. මොකද ඒ කස්ටමර් කෙනෙක් high end items දෙකක් ගත්ත කස්ටමර් කෙනෙක් යාව contact කරගන්න මම email එකත් already දැම්මා මේ reply එකක් නම් ආවේ නැහැ. මේ දැන් වෙනකොට ඉතින් ඒක ගොඩක් වැදගත් ඒ ගොඩක් කටේ පරණ orders වලත් ඉතින් මේක ගන්න හැකියාව තියෙනවා ආකයිව් කරනවා කියන එක අපි දන්නවා ආකයිව් කරනවා කියන ආකයිව් කරන එක තමයි. right ඉතින් ඒක ගොඩක් වැදගත් ඉතින් යසුරට බොහොම ස්තුතියි කිව්වට ගොඩක් කට්ටියගේ ප්‍රශ්න වලට solution එකක් වෙයි. මොකද අපි දන්නවා අපි email address එක කොටත් වැදගත්ද කියලා අපිට eBay එලි ගිහලා sell කරන්නත් අපේ වෙනම stores වලට ගෙන්න ගන්නත් කොච්චර වැදගත්ද කියලා. ඉතින් ප්‍රශ්න විසඳෙන්නේ නැති බොහොම ස්තුතියි යසුරු again sharing is caring. මේක තමයි කියන්නේ යසුරු මට කිව්වා මේක තුලින් කියන්නේ. ඒතර මම හැමෝත් එක්කම උපදා ගන්නවා. ඉතින් ඒකෙන් ගොඩක් ලොකු දෙයක් කරගන්න හැකියාව ලැබෙයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලැබෙයි. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි channel එක epel hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට යන්න ඔබට ජය and all the very best bring model Sri Lanka happy selling